द लिट टीवी अद गॉसिप एक अद कथाव पटंगानी दुरकथन पार्टी कथाव किंग दुरकथन पार्टी नियोजने करने इंदु निलक वागे इन मंत्री किने तमांगे पक्षे नायक एक का और दुतुनाक मतरह विला कथा नुकर मोहनवत नबलाई हिटिए तमांगे पक्ष नायक अहमत किने खाले में मंत्री तुमा की पुकारना इतु नौकरी मतामाइलो में तरह टेहेतुव කොහොමහරි දිගින් දිගටම පක්ෂ නායකයෙක්ව තරහ වෙලා හිටියත් මුන්නේ පක්ෂය මාරු කරන්නවත් නායකයට විරුද්ධව වෙනත් චරමර කරන්නවත් ගියේ නැහැ. හැබැයි අවුරුදු 3කට පස්සේ මේ දෙන්න යාළු වුණා. ඊට පස්සේ තමයි ඇත්ත කතාව ප්‍රසිද්ධියේ හෙළිදරව් වෙලා තියෙන්නේ. මේ හෙළිදරව්වට සාන් දීපු විපක්ෂයේම මන්ත්‍රී සයිස් මහත්තයෙක් ඇහුවලු. ඇයි ඔයා එච්චර කාලයක් ලොක්ක එක්ක තරහ වෙලා ඉන්න හිතුව කියලා. නමුත් තරහ වෙලා හිටපු මන්ත්‍රී තන ඒකට උත්තර දුන්නේ නම් නැහැලු ප්‍රසන්න ලනුව කරන් മന്ത്രിවරු හොයලා අඟහරුවාදා තවත් උණුසුම් දවසක් එක පැත්තකින් පෑවිල නිසා පරිසරයත් උණුසුම් අනිත් පැත්තෙන් මේ දවස්වල පාර්ලිමේන්තුවේ තියෙන අයවැයකාරක සභා විවාද නිසා දේශපාලන කරලියත් උණුසුම් අඟහරුවාදා දවසේ පාර්ලිමේන්තුවේ වාද විවාද පැවතුනේ සෞඛ්‍ය බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශ ගැන ඒwidetilde මාත්‍රකා නිදිමත නිසාදෝ ආණ්ඩු පක්ෂයේ වැඩි දෙනෙක් පාර්ලිමේන්තුව ඇතුලේ ඉඳලා නැහැ. උදේ වරුවේ මොන මොන රස්ති හදුවේ ගියත් හවසට නිසකවම පාර්ලිමේන්තුවේ එන්න ඕනේ කියලා ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක ප්‍රසන්න රණතුංග හැමෝටම දැනුම් දීලා තිබුණා. වැල් ශීර්ෂයක් ගැන හදිසියෙ ඡන්දයක් කිල්ලුවොත් ඡන්ද දෙන්න සූදානමින් ළඟපාත ඉන්න කියලායි කියලා තිබුණේ. සෞඛ්‍ය කොහොම වෙතත් ආගමික කටයුතු බුද්ධ ශාසන හා සංස්කෘතික අමාත්‍යාංශ ගැන ඡන්දයක් එයි කියලා හුඟ දෙනෙක් හිතන්නේ නැහැ. ඒ උනත් දෙමළ ජාතික සංධානයේ පොන්නම්බල මන්ත්‍රීවරයා බුද්ධ ශාසන වැය ශීර්ෂය ගැන බෙදීමක් කිල්ලුවා. මේ නිසා කලබල වුණු ආණ්ඩු පක්ෂ ප්‍රධාන සංවිධායක කාර්යාලය ආණ්ඩුවේ මන්ත්‍රීවරුන්ට ලවක් දෙවක් නැතුව දුරකථන ඇමතුම් දෙන්න ගත්තා. ඒ දෙයනේ මන්ත්‍රීවරු මොනතරම් කාර්යබහුලද කියනවා නම් දුරකථනය උත්සන්නවත් ඔවුන්ට ඉස්පාසුවක් තිබිලා නැහැ. මේ හිඳ නහුතෙට තද වෙච්ච මන්ත්‍රීවරු ඉන්න තැනට ගිහිල්ලා බැඳගෙන එන්න කඹයක් ගෙනත් දියල්ලා කියලා කාර්යාලයේ කොල්ලන්ට කෙල්ලන්ට කෑ ගැහුවා කියලායි අපිට ආරංචි වුනේ. විවාදයේදී වෙනත වගේම සමගි ජන බලවේගයේ පසුපෙළ මන්ත්‍රීවරු ආණ්ඩුවට දැඩි ප්‍රහාර එල්ල කළා. ඔන්න ඔය අතරේ චමින්ද විජේසිරි මන්ත්‍රීවරයා මහා අමුතු කතාවක් කිව්වා. මේ ආණ්ඩුව ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන්ට වියත්පුරයේ නිවාස යෝජනා ක්‍රමයේ යටතේ ගෙවල් දීපු විදිය වැරදි. ආණ්ඩුව හදපු ගෙවල් මේ මන්ත්‍රීවරුන්ට සින්නක් කර දීලා. හැබැයි ඒකට වියදම් කරලා තියෙන්නේ රජයේ මුදල්. මේක මහා විශාල රාජ්‍ය මුදල් අවභාවිතාවක්. චමින්ද විජේසිරි ඔන්න ඔය විදියට දිගින් දිගටම ආණ්ඩුවට ගහන්න පටන් ගත්තා. ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක ප්‍රසන්න රණතුංග හිටියේ පාර්ලිමේන්තුවේ ඔහුගේ කාර්යාලයේ. මේ කතාව ඇහිච්ච ඌ විනාඩි දෙකට සභාවකට ඇවිල්ලා ඊට උත්තර දුන්නා. මේ මන්ත්‍රීතුමා කියන්නේ පට්ටපල් බොරු. මන්ත්‍රීවරුන්ට මේගවල් සින්නක් කර දීලත් නැහැ. ඒවට ආණ්ඩුවේ මුදල් වියදම් කරලත් නැහැ. නිකම් බොරුවට පාර්ලිමේන්තුවේ කතා කරලා බොරුව ජනගත කරන්න එපා මන්ත්‍රීතුමා. කරුණු හරියට දැනගෙන කතා කරන්න. ප්‍රසන්න අවවාදාත්මක ස්වරයෙන් චමින්දට කියද්දී ඔහුත් මෙන්න මෙහෙම උත්තර දුන්නා. නෑ නෑ මම කිව්වේ මන්ත්‍රීවරුන් රක්ෂණයෙන් සල්ලි අරගෙන මෙවට ගෙව්වා කියලයි. රක්ෂණිය හරහායි ගෙවීම් කරලා තියෙන්නේ. චමින්ද උත්තර දුන්නා මේ ගෙවල් මොනවද කියලා අපිටත් පැහැදිලි නෑ. පහුගිය දවස්වල අරගලිය හේතුවෙන් මන්ත්‍රීවරුන් රසකටම නිවාස හිමි වුණානේ. අන්න ඒ වෙනුවට කොළඹ මෙයාලට ඉන්න ලබා දෙන නිවාස තමයි මේ. කොහොම වුණත් ලස්සනම කතාව එළියට ආවේ ඊට පස්සේ ප්‍රසන්න කරපු හෙළිදරව්වත් එක්ක. ඔබතුමාට මේ ගෙවල් ගැන මෙච්චර උනන්දුවක් ආවේ කොහොමද කියලා මම හොයලා බැලුවා. පහුගිය දවස්වල මේ මන්ත්‍රීතුමා ගිහින් තියෙනවා UDA එකට. ගිහින් අහලා තියෙනවා අපට ගියක් ගන්න බැරිද කියලා. එතන හිටපු නිලධාරියෙක් කිව්වලු ප්‍රසන්න ඇමතිතුමා ඕකේ කරනවා නම් අපිට ප්‍රශ්නයක් නැහැ කියලා. එදා ගිහින් එතනින් ගියක් ගන්න ට්‍රයි කරපු මන්ත්‍රීතුමා තමයි අද ඇවිල්ලා මෙතන මේ විදිහට කතා කරන්නේ. කොහොම වුණත් මේ වගේ වැඩ කාටත් පැහැදිලි විනිවිද පෙනෙන ගණතුන වලින් සිදුවෙනවා නම් තමයි හොඳ. මේ විවාදය හොඳටම උණුසුම් වුණේ හවස් වරුවේ. විපක්ෂ නාඩු පක්ෂට එල්ල වුණු චෝදනා වැඩි වෙනකොට ආණ්ඩුවෙන් මන්ත්‍රීවරු සංවිධානය වෙලා උත්තර දෙන්න පටන් ගත්තා. කවුරුත් එකතු වෙලා වට කරලා ගහන්න පටන් ගත්තේ සජිත්. විවාදයට සංස්කෘතික අමාත්‍යාංශයේ වැය ශීර්ෂත් අදාළ නිසා බැටින් විකට් එකක ප්ලේ කරන කලූලා සනත්ලා වගේ ආණ්ඩුවේ මන්ත්‍රීවරු එක දිගට පහර දුන්නා. සජිත් ඇමති වෙලා හිටපු කාලේ ඉංජිනේරු සංස්ථාවේ සේවකයෝ යොදවලා
සජිත්ගේ තාත්තට අයත්ව තිබුණු අඹම්පොළ අඹවත්තේ වැඩ කරපු හැටි සමහරු කිව්වා. ඒ විතරක්ද නෑ, ඉංජිනේරු සංස්ථාවේ සේවකයෝ සජිත්ගේ බිරිඳ ජලනිට අයත් බියුටි සැලොන් එකක වැඩට යොදවපු හැටි ගැනත් කියවුණා. ඒ බියුටි සැලොන් එක තිබිලා තියෙන්නේ ශංගීලා හෝටලයේ. කොහොමින් කොහොම හරි මේ දෙපැත්තේ වැඩවලට සේවකයෝ යවලා ඒගොල්ලෝ නඩත්තු කරන්න ඉංජිනේරු සංස්ථාව යොදවපු මුදල රුපියල් මිලියන 42කට අධිකයි කියලා තමයි කියවුනේ. ටැංකි සුද්දා ගැන ජනපතිත් අහලා, මෙන්න මේ අල්ලපනල්ලේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉවත් වෙලා ආණ්ඩුවේ ඇමතිකම් ගත්ත මන්ත්‍රීවරු කණ්ඩායම හමු වෙන්න ජනාධිපතිටත් හිතුණා. ඇත්තම කියනවා නම් මේගොල්ලෝ ඇමතිකම් කළාට පහුගිය දවස්වල හිටියේ තරමක විස්සෝපයෙන්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නොවුන්ට කරලා තිබුණු අරියාදු ටිකත් එක හේතුවක්. ඒත් ආණ්ඩුව ඇතුළෙත් ඔවුන්ට ලොකු ලොකු ප්‍රශ්න තිබුණා. ඒවා ඔක්කොම ජනාධිපතිට කියාගන්න වෙලාවක් හොය හොයා හිටපු මේ කට්ටිය දැන් දින ගණනාවක ඉඳලා ජනාධිපතිගෙන් ඒ සඳහා වෙලාවක් ඉල්ලනවා. අන්තිමේ ජනාධිපති වෙලාවක් දුන්නා සඳුදා හැන්දෑවේ 4ට ජනාධිපති ලේකම් කාර්යාලයට එන්න කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන් ආණ්ඩුවට එක්වුණු ඇමතිවරු 8 දෙනයි දුමින්දයි මේ ගමන යන්න සූදානම් වුණත් ශාන්ත බණ්ඩාර ඇමතිවරයාට ඒකට යන්න උනේ නැහැ. ඒ මොකද ඔහුගේ අමාත්‍යාංශයේ වැයශේෂ විවාදයේ අවසන් කතාව කරන්න උනේත් ඔහුට. අනිත් කට්ටිය ගිහින් ජනාධිපති හමු වුණා. මේ අය බලාපොරොත්තු වුණේ විෂයපත දෙකක් ඔස්සේ ජනාධිපතිට කරුණු කියන්න. එකක් අමාත්‍යාංශවල වැඩ කරන්න තිබෙන දුෂ්කරතා ගැන, අනිත් එක ඔවුන්ට මූණ දෙන්නට වී තිබෙන දේශපාලන ගැටලු ගැන. මුලින්ම කතා කළේ අමාත්‍යාංශවල අඩුපාඩු, කැබිනට් ඇමතිගේ නොගැලපීම ගැන, විෂයපත බෙදීම ගැන, වාහන පහසුකම් නොතිබීම ගැන. ඇමතිවරු නොයෙක් දුක් ගැනවිලි කිව්වා. ඊළඟට කතා කළේ දේශපාලනයේ තියෙන අර්බුද, විශේෂයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් පැන නැගිලා තියෙන අභියෝග ගැනත් කතා බහ වුණා. ඇත්තම කියනවා නම් මෙතනදි වැඩිපුර දුක කියලා තියෙන්නේ චාමර සම්පත්. කොහොමටත් චාමර සම්පත් රනිල් එක්ක හොඳ අවබෝධයක් තිබුණා. චාමර සම්පත්ගේ කට ඇවිස්සෙනවටත් රනිල් ටිකක් කැමති. ඒකෙහිඳ පහුගිය දවස්වල අලුත් මාළුවෙක් ගැන චාමර කියපු කතාව ගැන ජනාධිපති රනිල් අහලා, ටැංකිය සුද්ද කියලා කියන්නේ ටැංකිය සුද්ධ කරන මාළුවෙක් නිස. ඔය අපේ පක්ෂයේ ලේකම් මෙහෙම කෙනෙක්. එයා තනතුර බාර ගන්නකොට මන්ත්‍රීවරු 39ක් හිටියා. අන්තිමේ එයා ඒ ගාන 3ට බස්සලා දුන්නා. චාමර සම්පත් මේ විදියට පැන පැන කතා කරපු හින්දා අන්තිමේදී ඇමතිවරුන්ට තමන් කියන්න ආපු කරුණු ටික කියන්න අමතකුණා කියලයි අපිට ආරංචි වුනේ. කොහොම වුණත් මේ සාකච්ඡාව රහසිගතව පැවතුණු එකක්. ජනාධිපති මාත්‍යංශයටත් මෙතනට නෝ පර්මිෂන් කියලා තමයි කියන අය අපිට කරුණු කිව්වේ. ඔහොම සාකච්ඡාව ඉවර වුණාට පස්සේ එළියට ඇවිල්ලා මාධ්‍යවලට ප්‍රකාශ නිකුත් කරපු අයත් හිටියා. ඕන් අහන්නකෝ චාමර සම්පත් කියපු කතාව. පැයක් විතර තිබුණු සාකච්ඡාව ඉවර වෙලා අනිත් මැටි ඇමතුරු වාහනවල නැගලා විදලා යද්දී මාධ්‍යවල හිතවතා චාමර ටිකක් ප්‍රමාද වුණා. එයාගෙන් මොකක් හරි කටකැණිච්ච කතාවක් එළියට ගන්න එක තමයි අපේ වොයිස් කට් මාධ්‍යවේදීන්ගෙත් අදහස වෙලා තිබුණේ. ඔබතුමාට හරියට විවේචන නේද? ශ්‍රී ලංකාවකින් නෙරපනවා කියලා ඒ කිව්වේ. ඔව්, මම අදත් දැක්ක පක්ෂ මූලස්ථානයට කොහෙන්ද කැනහෙලු ටිකක් ගෙනල්ලා අපිට විරුද්ධව බණින්න කුලප්පු කරලා තිබුණා. උන් කියන ඒවා අපි ගණන් ගන්නේ නැහැ. උන් උන්ගේ පලාතකින් පලාත් සභා ඡන්දෙ ඉල්ලලා ඡන්ද 250ක්වත් ගත්ත උන්ද ඔය. ඔබතුමා ජීවත් වෙන්න පාරේ වඩේ වික්ක කියලා කියනවා. අපේ මාධ්‍යවේදියොත් මිනිහෙක්ගේ කට උසන්න මොනවද නොකියන්නේ, මොනවද නාහන්නේ? ඒ කතාවට යකා නැග්ගත් චාමර ටිකක් ඉවසීමෙන් යුතුව මෙන්න මේ උත්තර දුන්නා. මම එහෙම කළාම මොකද? ඔය නරේන්ද්‍ර මෝදි මහත්තයාත් කෝච්චියේ තේවතුර වික්ක කියනවා. අද ඉන්දියාවේ අගමැති. කාට හරි අපහාස කරලා කෙනෙකුට එහෙම කියන්න පුළුවන්. ඒ වුණාට කෙනෙක්ගේ පුද්ගලිකත්වය පාවිච්චි කරලා ඒ විදිහට අපහාස කරනවා නම් මම එයාට කියන්නේ එක දෙයයි. පුළුවන් නම් වාසගමත් එක්ක සම්පූර්ණ නම කියලා පෙන්නන්න. එච්චරයි. මම අපහාස කරන්නේ නැහැ. එයාට නම කියන්න බෑ. නම කියන්න ලැජ්ජයි. අන්න ඒ නිසයි මම කෙටි නමක් එයාට දාලා තියෙන්නේ. ටැංකි සුද්දා කියලා. එයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුද්ද කළා. අපේ පාර්ලිමේන්තු කැන්ටිමේදී මිනිහා කියලා තියෙනවා මම කවදාහත් ශ්‍රී ලංකා එක සුද්ධ කරනවා කියලා. ශ්‍රී ලංකා එක සුද්ධ කළා. ඒ විතරක් නෙවෙයි, අපට ආරංචි වෙයි නගර සභාව පැත්තෙන් පරණ ටැංකි සුද්ධ කරන්න යනවා කියලා. චාමරගේ කට හොඳ නැති හින්දා කියන හැම දෙයක්ම මෙහි කියන්නත් බෑ. කමක් නෑ, ඔන්න අපි පුළුවන් ටික කිව්වා. ගල් පෙරලන අඟුලිමාල හා ඇඟිලි කපන දේවදත්ත හැමදාම බුද්ධාගමෙන් උත්තර දීලා පාර්ලිමේන්තුව තුළ බුදුදහම පිළිබඳ ප්‍රාමාණික උගතෙක් විදියට කටයුතු කරපු ජනාධිපති රනිල් වික්‍රමසිංහට ඊයේ 29 නම් ලොකු වැරැද්දක් වුණා.
අයවැය විවාදයේදී විවිධ කතාවලට උත්තර දෙමින් සිටින අතරේ රනිල් පුංචි උදාහරණයක් ගත්තා. අඟුලිමාලත් සිවුර ඇඳගෙන ඉන්න ගමන් තමයි බුදුන්ට විරුද්ධව කුමන්ත්‍රණය කළේ. රනිල්ට හිතවත්ව හිටපු පොහොට්ටුවේ මන්ත්‍රීවරුත් ඔළුවේ අත ගහගත්තා. ගුරුන්ටත් අකුරු වරදිනවයි කියන්නේ මෙන්න මේ වට. කොහේ හරි තැනක රනිල්ට වරදිනවා බලන්න දෙගුණයක් ඇස්සරගෙන හිටපු විජිත හේරත් එයා දන්න බුද්ධාගමෙන් කරුණු අරන් අඟුලිමාල දේවදත්ත පටලැවිල්ල ලිහලා දුන්නා. හැබැයි සජබේ උන්දලා නම් සමාවක් දුන්නේ නැහැ. දැන් බලාගෙන ගියාම ජනාධිපතිතුමාගේ බුද්ධාගමට අනුව සිවුරක් දාගෙන ඇඟිලි කපන්න ගිහින් තියෙන්නේ දේවදත්ත. බුදුන්ට ගල් පෙරලලා තියෙන්නේ අඟුලිමාල. තුෂාර ඉඳුනිල් එහෙම කිය කිය කෝචුක් එකට hina වුණා. හැබැයි ඉතින් රනිල් වෙන්වෙන් නම් කවුරුවත් කතා කරන්න ගියේ නැහැ. අදට මෙච්චරයි. තවත් උණුසුම් දවසක උණුසුම් කතා ටිකක් අරගෙන හෙටත් අපි හමු වෙනවා. එහෙනම් අපි ගියා.